හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. අයිබෝන් යාළුවනේ lesson number 28. අද මම මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ කාල භේදය 10 වෙනි පාඩම යටතේ සම්පූර්ණ ඉංග්ලිෂ් වල තියෙන ඉංග්‍රීසි භාෂාව තුළ අපිට දක්නට ලැබෙන tenses 12. tenses 12 සම්පූර්ණ අරගෙන අපි සමරියක් විදිහට සාරාංශගතව tenses 12 ඉගෙන ගන්නයි යන්නේ අපි. අපි මේ කතා කරලා තියෙනවා අපි මේ කාල භේදය ගැන කතා කරලා තියෙනවා. අද බලමු අපි මේ ටෙන්සස් 12ම සමරි එකක් විදිහට සාරාංශයක් විදිහට. හොඳයි. ඔයාලා මාත් එක්ක එහෙනම් එකතු වෙන්න. මම ඉංග්‍රීසි සර් YouTube නාලිකාවේ. අපි ගත්තොත් present, past, future කියලා අපිට කොටස් තුනකට මේ කාල භේදය ප්‍රධානවම බෙදන්න පුළුවන් යාළුවෝ. අපි මේ ගැන කතා කරා. එතකොට present tense එක ගත්තාම present tense එක නැවත අපිට ආකාර 4කට බෙදන්න පුළුවන්. කොහොමද? simple present tense එක. ඊළඟට present continuous tense එක. present perfect tense එක සහ present perfect continuous tense එක. මොනවද නැවත මම කියන්නම්? simple present tense, present continuous tense, present perfect tense, present perfect continuous tense. ඔන්න ඔය tenses 4 විදිහට තමයි මෙන්න මේ කියන present tenses 4 තමයි මම මේ දක්වලා තියෙන්නේ. හොඳයි. අපි නැවත බලාගෙන යමු මේ ටික. A boy goes. පිරිමි ළමෙක් යනවා. දැන් ඒ ළමයා වැඩේ කරනවා. පිරිමි ළමෙක් යනවා. ඒතර simple present. පිරිමි ළමයි යනවා. boys go. කරමින් සිටිනවා කියලා ගත්තොත් මොකද්ද අපි කියන ආකාරයේ යමින් සිටිනවා, කරමින් සිටිනවා, කමින් සිටිනවා විදිහට කියනවා නම් අපි පිරිමි ළමෙක් යමින් සිටිනවා. පිරිමි ළමයි යමින් සිටිනවා. A boy is going, boys are going. ඊළඟට a boy has gone, boys have gone. එතකොට කොහොමද අපි ඒක කියන්නේ? ගිහිල්ලා තියෙනවා. යම් කිසි වැඩක් කෙරිලා තියෙනවා. ගිහිල්ලා තියෙනවා, නාලා තියෙනවා, කාලා තියෙනවා. has done something. කරලා තියෙනවා. Someone has done something. Already it is finished. ඒ ක්‍රියාව කෙරිලා අවසන්. හරි. එතකොට present perfect continuous වෙනකට යාළුවනේ has been එක ing form එකේ යෙදෙනවා. A boy has been going. පිරි ළමෙක් යමින් ඉඳලා තියෙනවා. පිරි ළමයි යමින් ඉඳලා තියෙනවා. Boys have been going. ඔය විදිහට present tense වර්තමාන කාල භේදයේ කොටස් 4 අපිට ඔය විදිහට දක්වන්න පුළුවන්. simple present, present continuous, present perfect සහ present perfect continuous. හොඳයි. අපි බලමු ඊළඟට past tense එකේ. past tenses අර වගේම 4යි. simple past tense, past continuous tense, past perfect tense, past perfect continuous tense. අපි ඒ ටික නැවත මතක් කරගමු. A boy went. පිරිමි ළමයෙක් ගියා. Boys went. පිරිමි ළමයි ගියා. Boy was going. පිරිමි ළමයෙක් යමින් සිටියා. අන්න එතකොට යම් කිසි කාර්යයක් සිදු වෙමින් පැවතුණා. මේක පැවතුනේ අතීත කාලේ. අතීත කාලේ යම් කිසි දෙයක් වෙමින් තිබුණා. were going පිරිමි ළමයි යමින් සිටියා. Boys were going. පිරිමි ළමයි යමින් සිටියා. ඊළඟට just happened. just already happened. මොකක් හරි දෙයක් සිදු වෙලා ඉවරයි. පිරිමි ළමෙක් ගිහිල්ලා තිබුණා. අපි එතෙන්ට යනකොට ගිහිල්ලා තිබුණා. ඊළඟට පිරිමි ළමයි ගිහිල්ලා තිබුණා. Boys had gone. ඊළඟට had been gone. පිරිමි ළමෙක් යමින් ඉඳලා තිබුණා. Boy had been going. Boys had been. පිරිමි ළමයි යමින් ඉඳලා තිබුණා. ඔය විදිහට අපිට past tense එකේ අතීත කාලය තුලත් අර විදිහටම simple past tense, past continuous tense, past perfect tense සහ past perfect continuous tense හඳුර ගන්න පුළුවන්. එහෙනම් අපි එතකොට present tense එකේ tenses 4යි, past tense එකේ tenses 4යි. එතකොට 8යි. ඊළඟට future tense එකේ tenses අපි 4 බලමු. අපි සාරාංශයක් ගමු.
boy will go පිරිමි ළමයි යාවි boys will go පිරිමි ළමයි යාවි ඊළඟට පිරිමි ළමයි යමින් සිටීවි කියනවා කොහොමද boys will be going එහෙනම් පිරිමි ළමයෙක් නම් boy will be going ළමයෙක් ගිහිලා තියෙවි අපි යම් කිසි තැනකට යනකොට ඒ වැඩේ වෙලා තියෙවි වැඩේ වෙලා තියෙවි යම් කිසි කාර්යයක් සිදු වෙලා සම්පූර්ණ වෙලා තියෙනවා තියේවි අපි හිතන එක අනාගතේ වෙයි කියලා ඒකට අපි කොහොමද කියන්නේ a boy will have gone ළමයෙක් ගිහිලා තියෙවි ළමයි ගිහිලා තියෙවි boys will have gone ඊළඟට future perfect continuous වෙනකොට a boy will have been gone පිරිමි ළමයෙක් යමින් ඉඳලා තියෙවි දැන් පිරිමි ළමයි යමින් ඉඳලා තියෙවි boys will have been gone ඔන්න නැවත අපි මතක් කරගන්නවා නම් future tenses එකේ හතර මොනවද simple present tense will go will come will drink will eat will එක සාමාන්‍ය ක්‍රියාපදයේ බේස් ෆෝම් එක යෙදෙනවා ඒක වචන බහුවචනයක් යෙදෙන්නේ නැහැ එතකොට ඊළඟට future continuous වෙනකොට will be going ing ෆෝම් එකත් එක්ක will be එකතු වෙනවා ඊළඟට perfect tense එකේදී future perfect එකේදී will have එක past participle form එක will have gone will have eaten will have drunk මොන විදිහට යනවා drink drank drunk තමයි past participle form එක drink කියන ක්‍රියාපදේ ඊළඟට යාළුවනේ කරමින් ඉඳලා තියෙවි නම් will have been doing කරමින් ඉඳලා තියෙවි නටමින් ඉඳලා තියෙවි කොහොමද අපි කියන්නේ will have been dancing හොඳයි අපි මෙන්න මේ කියපු සම්පූර්ණ අපේ සියලුම කාල භේදයන් මේ දක්වා කතා කරපු කාල භේදයන් 12ම අපිට මෙන්න මේ විදිහට සාරාංශගත කරලා ගන්න පුළුවන් මොකකට tenses present tense එකේ 4යි past tense එකේ 4යි future tense එකේ 4යි හොඳයි බලමු present tense එක ගත්තා යාළුවනේ අපි බලමු summary අවසාන වශයෙන් simple present tense එකේදී goes go verb එක අපි present tense එකෙන් පවත්වනවා යනවා කියන ක්‍රියාව present continuous වෙනකොට I යෙදුනොත් am යෙදෙනවා ඊට අමතරව is එහෙම නැත්නම් are සමග ක්‍රියාපදයේ ing form එක යමින් සිටිනවා කරමින් සිටිනවා බලමින් සිටිනවා ing සමග am is are ඊළඟට present perfect නම් has have සමග past participle form එක has have gone has have done has have made ඔය විදිහට ඊළඟට present perfect continuous නම් verb එක ing form එකත් එක්ක has been have been එකතු වෙනවා has been going have been doing කරමින් ඉඳලා තියෙනවා have been eating කමින් ඉඳලා තියෙනවා හොඳයි past tense එක ගත්තාම අතීතය ගත්තාම සරල අතීතය simple past නම් went ගියා ඒකට ක්‍රියාපදයේ අතීත අවස්ථාව තමයි අපේ ස්ට්‍රක්චර් එකට එන්නේ past continuous යමින් සිටියා were going එහෙම නැත්නම් බහුවචන නම් were going ඒක කොහොමද were සමග ක්‍රියාපදයේ ing form ක්‍රියාපදයේ past නැහැ present participle එහෙම නැත්නම් අපි ing form කියලා සරලව කියන්න පුළුවන් ing form එක ඊළඟට perfect tense එකේදී past perfect tense එකේදී had gone ගිහිල්ලා තිබුණා past participle verb එක තුන්වෙනි අවස්ථාව අපේ ක්‍රියාපදයේ තුන්වෙනි අවස්ථාව go went gone past participle ඊළඟට past perfect continuous වෙනකොට හරි වෙනස යාළුවනේ අර දෙකම එකතු වෙනවා had been කියන ක්‍රියාව විශේෂයෙන් උහුම තමයි ක්‍රියා උපකාරක ක්‍රියාව සමග ක්‍රියාපදයේ ing form එකේ යෙදෙනවා had been going had been eating had been drinking අම්මා
නැත්නම් අම්මා මා එනතුරු බලමින් නැත්නම් කල් බලමින් ඉඳලා තියෙනවා. waiting නේ. waiting කියලා කියනවා අපි යම් කිසි කෙනෙක් බලාපොරොත්තුෙන් ඉන්න. එතකොට mother had been waiting. had been waiting. හොඳයි. ඊකට බලමු අනාගත කාලේ future. future tense එක කොහොමද වෙන්නේ? simple නම් will go ක්‍රියාපදයට will එකතු වෙනවා. ඊළඟට continuous නම් will be සමග ක්‍රියාපද ing form එක. perfect tense එක වෙනකොට will have gone will have සමග past participle verb එක. perfect continuous නම් will have been going. will have been සමග ක්‍රියාපද ing form එක. ඔය විදිහට අපිට සම්පූර්ණ සටහනක් විදිහට ගන්න පුළුවන්. මෙන්න මේ සාරාංශ සටහන තුළ සියලුම කාල භේදයට කොටස් තුන අපි කාල භේදයේ කොටස් 12ම මෙතන අඩංගු වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ අපි දැන් කරන්න ඕනේ යම් කිසි වූ ක්‍රියාපදයක් අරගෙන මේක හොඳට ප්‍රැක්ටිස් කරන්න. පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න. අපි ගමු දැන් ඔන්න ක්‍රියාපදයක්. make කියන ක්‍රියාපදේ කොහොමද අපි මේ අවස්ථා 12ට යොදාගන්නේ? makes make, am is are making, has have made, has have been making, made, were making, had made, had been making. හරිම සරලයි. will make, will be making, will have made, will have been making. ඔන්න ඔය විදිහට අපි ගත්තොත් ඕනම ක්‍රියාපදයක් මේ tenses 12ට යොදා ගන්න පුරුදු වෙන්න. එහෙමනම් මේ වීඩියෝ එක තුළින් මම කතා කරේ අපි ඉගෙන ගත්ත tenses 12 මේ වීඩියෝ එක තුළ මම සාරාංශගත කරලා දැක්වුවා. එහෙමනම් අපි තවත් වීඩියෝ එකකින් ඉස්සරහදී හම්බෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් හරියටම ඉංග්‍රීසි ඉගෙන ගන්න එකතු වෙන්න මාත් එක්ක ඉංග්‍රීසි YouTube නාලිකාවට. Thank you.